ඉස්සර කෙල්ලොන්ට කොහොමද ජොබ් දුන්නේ? කියන්න ඕනේ නෑ නේ. අරක දුන්නා නම් ජොබ් එක දුන්නා. කලින් ජනාධිපති වෙලා හිටියේ අපි රජෙක් වගේ එයාට සැලකුවා, අපි ඡන්දෙ දුන්නා. එයා නෝන්ඩි වෙන්නේ නැතුව ඔය පරාද වුණා. ගෙදර ගිහින් අද රජෙක් රටේ. අම්මා තාත්තගේ සෝනත් කුඩු කරගත්තා නේ අන්තිමට. නේ? කවුද කරේ? නාමල් බැසිල්. නේ? නාමල්ලා ඊට ඉස්සර කෙල්ලොන්ට කොහොමද ජොබ් දුන්නේ? කියන්න ඕනේ නෑ නේ. අරක දුන්නා නම් ජොබ් එක දුන්නා. ඇත්ත කතාව ඒකනේ. එහෙම උන්ට ආයි ඡන්දෙ දෙනවද? උන්ට උන් එක්ක පස්සෙන් යන්නේ උන්ට ගහන්න ඕන මල එලව එලව. අපේ ජනාධිපති එයා බලන්න එයාට තියෙන දේවලුත් එයා නැති කරගත්තනේ. දැන් එයා කවදා හරි අවුරුදු 5න් හරි 10න් හරි එයා පෙන්ෂන් ගියන් එයාට මොකුත් නෑනේ. නේ? එහෙම ඒ මිනිස්සු ඒව හදාගන්නේ නෑනේ. අපි ඡන්දෙ දුන්නේ අපිට ආයමංකම අපි කියන්නේ අපි දුක් විඳ අපිට පෙට්‍රල් නැතුව හිටියා, කොරෝනා හැදිලා හිටියා. අපිට තව අවුරුදු ගාණක් දුක් විඳින්න පුළුවන්. ඒ මිනිස්සු රට හදනකම් බලන් ඉන්න පුළුවන්. ඔය හදනවනේ. මල්ලි මේක ගන්නකොට මොකුත් තිබ්බේ නෑනේ. නේ? නිකම්මනේ ගත්තේ. ඉතින් නිකන් ගත්තේ දැන් බලන්න කොච්චර දියුණු වෙලාද කියලා. ලෝකේ ගත්තාම අපේ රට දියුණු වෙන මේ තත්ත්වය ගත්තාම ඉස්සරහින් ඉන්නේ අපි දැන්. දියුණු වෙනවා. 2029 වෙනකොට මේ කවුද මේ නාමල් රජාට පුකෙන් යන්න වෙන්නේ. සිංහලෙන් කියනවනම් ඔయిత කලින් මාස තුනෙන් ජනාධිපති වෙන කට්ටියක් හිටියනේ. කෝ ගෙදර යන්න ඕනේ හිර කූඩු වලත් ගිහිල්ලා. ඇත්ත කතාව ඒකනේ රටේ. අපි නම් කියන්නේ අපිට හැමදාම ඕන හරි රජයක්, හරි මිනිහෙක්. එයා කියන්නේ එයා අපි මහ ජනතාවට නැති දේවල් එයාට ඕනෙත් නෑ කියලා. ඇත්තට මේ මිනිස්සු එහෙමනේ නේ. දැන් බලන්න මේ මනුස්සයා හරියට ගාඩ් එකක්වත් නෑ. ඒ මිනිහා දැන් මරන්න පුළුවන් නම් දැන් මරනවා. කොටෙක් වුණත් වැඩ හොඳ නම් එච්චරනේ. උස මහත කොට වැඩක් නෑනේ. ඒ මිනිහාට වැඩ කරන්න පුළුවන්. ඒක අපි දන්නවා. මොකද සෑහෙන කාලයක් පාර්ලිමේන්තුවේ ඉඳලා පොඩි මිනිහාගේ දුක දන්නවා. ලොකු මිනිහෙක් නෙවෙයිනේ. මේ මිනිස්සු දන්නවා රට හදන්න. හදනවා අනිවාර්යයෙන්ම. හදන එක හදනවාමයි. එකෙන්ම හදනවා. අපි ඡන්දෙ දුන්න කිසි කෙනෙක් කියන්නේ නෑ මේ මිනිස්සු හොඳ නෑ කියලා. අපි කියන්නේ අපිට අදටත් මේ මිනිස්සු හොඳයි, හෙටත් හොඳයි. අනිවාර්යෙන් අපි දන්නවා කවදා හරි මේ රට තැනකට ගේනවා නම් ගේන්නේ එයා විතරයි. ආයි කිසි කෙනෙකුට බෑ. අන්තිම තුරුම්බුව.